Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න අපි අද white sauce pasta recipe එකක් අරන් ආවා. අපි එහෙනම් බලමු white sauce pasta එක හදන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මුලින්ම මම මෙතන pasta අරන් තියෙනවා, ඒ වගේම කිරි, පාන් පිටි අරන් තියෙනවා, butter, පොල් තෙල්, ඒ වගේම oregano, කෑලි මිරිස්, ගම් මිරිස්, ඒ වගේම carrot, ලුණු කොළ, සුදු ලුණු කරපිංචා. ඒ ටික තමයි අපිට ඕන වෙන්නේ. අපි මුලින්ම පැස්ටා ටික තඹගමු. ඔයාලා පැකට් එකේ සඳහන් කරලා තියෙන වෙලාව අනුව තඹ ගන්න. දැන් අපි ලුණු ටිකකුත් එකතු කරගන්නවා. මම මේ විදිහට පැස්ටා ටිකට තෙල් ටිකකුත් එකතු කරනවා. එතකොට ඇලෙන ගතිය අඩු වෙනවා. මේ වෙලාවේ අපි පැස්ටා එකට අවශ්‍ය ලුණු ටික කපා ගමු. ඒ වගේම කැරට්, ලුණු කොළ ඒ ටිකත් අපි මේ විදිහට පොඩියට කපා ගන්නවා. විනාඩි 10කට පස්සේ පැස්ටා ටික හොඳින් තැම්බිලා තියෙන්නේ. දැන් අපි පැස්ටා එකේ ටෙම්පරාදුව හදාගමු. මුලින්ම භාජනයක් ලිපේ තියලා මේ විදිහට අපි පොල් තෙල් එකතු කරලා ඒකට සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඊළඟට මේ විදිහට ලුණු ඒ වගේම කැරටුත් අපි එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචා ටිකකුත් අපි පොඩියට කපා ගත්තා. ඒ ටිකත් මේ වෙලාවේ එකතු කරගත්තා. ලුණු කොලත් අවශ්‍යම නැහැ. ඔයාලා ළඟ තියෙනවා නම් එකතු කරගන්න. මම නම් ලුණු කොළ වලට කැමති නිසා එකතු කරගත්තා. දැන් අපි white sauce pasta එක හදාගමු. මුලින්ම බටර් මේස හැන්දක් මේ විදිහට එකතු කරලා ඒකටම පාන් පිටි මේස හැන්දකුත් එකතු කරනවා. ඒ වගේම fresh milk මම මෙතනදී එකතු කරගත්තා. fresh milk නැත්තම් පිටිකිරි එකතු කරගන්න පුළුවන්. දැන් අපි ඒකටම ගම් මිරිස් ටිකයි ඒ වගේම කෑලි මිරිස් ටිකකුයි oregano ටිකකුයි එකතු කරගන්නවා. ඔයාලා ළඟ oregano තියෙනවා නම් එකතු කරගන්න. දැන් අපි ලුණු ටිකකුත් එකතු කරගන්නවා. දැන් අපි හදාගත්ත එළවලු මිශ්‍රණයට තඹගත්ත පැස්ටා ටික එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේ ලුණු බලලා මදි නම් ඔයාලා එකතු කරගන්න. දැන් අපි හදාගත්ත white sauce ටිකත් ඒකටම එකතු කරගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටිකකුත් එකතු කරා. දැන් නම් අපේ white sauce pasta එක ready. දැන් රස බලන්න තමයි තියෙන්නේ. මේ වගේ තවත් රෙසිපි බලන්න අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න.